ජෙම් ස්ටෝන් එකක් අපි බලද්දී එහෙම නැත්නම් කස්ටමර් කෙනෙක්ට පෙන්නද්දී අපි අතින් අල්ලලා පෙන්නන වෙලාවට අපි අතේ තියෙන දරඩ හින්දා මේකේ පොඩි මාක් එකක් වදිනවා. ඒකට එකම සොලියුෂන් එක තමයි මේකට හොඳ ක්ලීනින් ක්ලොත් එකක් යූස් කරන්න ඕනේ. නිකන් ක්ලොත් එකකින් පිහි දැම්මොත් වෙන්නේ ඒකේ තියෙන පොඩි රෙදි කෑලි නූල් කෑලි වගේ ඒවා මේ ස්ටෝන් එකේ එල්ලලා අපිට තවත් ඒක අපහසු වෙයි පැහැදිලිව බලා ගන්න. ඒක හින්දා අපි හොඳ ක්ලොත් එකක් ඒකට යූස් කරන්න ඕනේ, පොලිෂින් ක්ලොත් එකක්. එතකොට මේකේ තියෙන උඩ තියෙන ලේයර් එක හොඳට පිහිදිලා ක්ලීන් හොඳ කට් එක හොඳට බලා ගන්න පුළුවන් ලස්සනට පේනවා ස්ටෝන් එක. එතකොට අපි අතින් අල්ලද්දි ගෑවෙන මේ දාඩිය ලේයර් එක හොඳට පිහිදිලා යනවා. ඒකට ඇවිල්ලා තියෙනවා හොඳ පොලිෂින් ක්ලොත් එකක්. මෙන්න මේ පොලිෂින් ක්ලොත් එක යූස් කරලා අපේ වැඩේ ලස්සනට කරගන්න පුළුවන්. මේක අඟල් 12ක් ලොකු හොඳ තික්නස් එකක් තියෙන නූල් යන්නේ නැති මැටීරියල් එකක් මේක. මේකෙන් අපි ස්ටෝන් එක අරන් මේ විදිහට පිහි දැම්මහම අපිට ලස්සනට ස්ටෝන් එකේ ලස්ටර් එක බලා ගන්න පුළුවන්. එතකොට මේක බලන කෙනාට ගන්න කෙනාට උනත් එක පාර ඇහැ යනවා, කිසිම පළුද්දක් මුකුත් පේන්නේ නෑ, උඩ නූල් කෑලි මුකුත් නැහැ. ලස්සන ස්ටෝන් එක. ඔරිජිනල්ම විදිහට බලා ගන්න පුළුවන්. එතකොට කට් එකත් ලස්සනට පේනවා. අපේ බිස්නස් එකත් ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ වගේ ක්ලෝත් එකක් ළඟ තියාගන්න එක. ලොකු ගාණක් වෙන්නේ නැති හින්දා මේ වගේ ජෙනුයින් ඔරිජිනල් ක්ලෝත් එකක් අරගන්න පාඩුවක් වෙන්නේ නැහැ කවදාකවත්. මේකෙන් මෙහෙම පොඩ්ඩක් පොලිෂ් කරලා බලද්දි අපිට බලද්දිත් ආස හිතෙනවා ගල දැක්කහම.